Friends, welcome back to SL Silent Shadow YouTube channel. ඉතින් මං දන්නවා මං මාස 4කට 5කට විතර පස්සේ තමයි මේ වීඩියෝ එකක් දාන්නේ. ඒක ගැන මාත් කනගාටු වෙනවා. ඉතින් කරන්න දෙයක් නෑ. ආදරෙන් වැදරෙන් කෑදරෙන් බෑදරෙන් හැම එකෙන්ම පිළිගන්නවා. මං ටිකක් ගැහුවා. මේක ඉතින් ගැහුවා, ඉතින් අලුතෙන් ගත්ත ගමන් මට හොයාගන්න බැරි වුණා ඇත්තටම. මේ මොකද හරියට ගේම් එක පස්සේ ආය හොයාගත්තා. ඔය ටික ඔහොම දාලා පිටට ගිහින් keep inventory on කරා. ඔෆ් වුණා නේද? Yes. Keep inventory on කරන්න ඕනේ. හරි. අපි මේක මොකද්ද කරන්නේ? අපි අද ක්‍රියේටිව් එකක් කරමු. නෑ, ඒක සර්වයිවල්. සුපුරුදු එකනේ. අහල පහල සද්ද ඇහෙනවා. ඉතින් ඕක හැමදාම මං කියනවා. ගණන් ගන්න එපා. මාත් ඒක පොඩ්ඩක් කෑම දෙකක් කන්න ඕනේ. ඕක ලෝඩ් වෙන ටිකක් වෙලා යනවා. මේ මොකද්ද? දන්නේ නැති ඒවා බන් නැති වෙමු. දැන් වෝල්ඩ් එකට යනවා. බලමු මොන බයෝම් එකකද ස්පෝන් වෙන්නේ කියා. ඕ අපි දන්න බයෝම් එකක්. වැඩකට ඇති දෙක විතරක් අරගමු. වැරට් බෙඩ් එකකුත් ගමු. ලී ටිකයි ඔය ටික තමයි ඕනේ. ටෝච් ටිකක් ගමු. දැන් අපි ක්‍රාෆ්ටිං ටේබල් එකක් හදාගමු. Crafting table right like. ඔව් ආන් අතන FPS ආන් අතන මොකක් හරි එකක් තියෙනවා. ගිහින්ම බලමු. මේ මොකද්ද මං මීට කලින් දැකලා නෑ. අම්මට සිරි නයිට් කෙනෙක් නේද? නයිට් වරයෙක්. හැබැයි මේක ලස්සන. හැබැයි අන්ඩර්ග්‍රවුන්ඩ් බේස් එකක් වගේ එකක් ගහගන්න. ඇත්තටම අපි මෙතන බේස් එක ගහගමු. ඒත් නෑ, එපා වෙනවනේ අන්ඩර්ග්‍රවුන්ඩ් ගහන්න ගියාම. මේක හැබැයි ලස්සනයි. කමක් නෑ, මොකක් හරි යමු යන්න. අම්මට සිරි වලස් මාමා කොහොමද වලස් මාමේ? මට නිකමට වගේ හිතුණා ළඟ වලස් මාමා කෙනෙක් ඇති කියලා. හලෝ වලස් මාමේ කොහොමද? අම්මසේ වලස් මාමේ ඔයාට මාව මතකයි අනේ වලස් මාමේ මාව මතකයිද කියලා මං හිතනවා. මේ මෙතන වැඩිය හොඳ නෑ. වෙන ටිකත් අරගෙන යන් යන්න. ඔයාලට මතක ඇති වලස් මාමා කවුද කියලා. මගේ පරණ වීඩියෝ බලන්න. එතකොට ඔයාලට වලස් මාමා හොයාගන්න පුළුවන්. අපි කොහෙන් හරි ගමක් හොයාගන්න try එකක් දෙමු. මම ගමක් හොයාගෙන එන්නම් ෆ්‍රෙන්ඩ්ස්. එතෙන් නිකන් මේක නිකන් බොරුවට කාලා කරනවා විතරයි. කොබල්ස්ටෝන් අර මේ මයින් කරන්න නැත්නම් ඉතින් ඒවා ඉතින් විශේෂත්වයක් නෑනේ. මම කොබල්ස්ටෝන් එහෙම මයින් කරගෙන ටක් ගාලා එන්න. හරි හරි. ෆ්‍රෙන්ඩ්ස් මං කොබල්ස්ටෝන් ටික මරා ගත්තා. ඒ වගේම බෙඩ් එකකුත් හොයාගත්තා. ඔය එන ගමන් මේ ෂීප්ලා වගේ හිටියා මරලා. දැන් අපි ගහක් කපන්න ඕනේ නෑ නේ. ලී ටිකක් හදාගත්තා. අද හදාගන්න තමයි තියෙන්නේ. එහෙනම් හදාගමු. මුලින්ම ඇක්ස් එක, පිකැක්ස් එක, මේක.. දැන් ඉතින් වැඩක් නැති ඒවා යන්නේ. මේකත් එපා. මේවත් එක්ක ගමු. ඇත්තටම දන්නා මගේ ඉන්වෙන්ටරි නම් ලස්සනයි කියලා වැඩක් නෑ. මට ගමක් හොයාගන්න නම් බැරි වුණා තාම. ගිහින් බලමු අපි. ලස්සන තැනක් හොයාගන්නත් ඕන ෆ්‍රෙන්ඩ්ස්, අපේ ගේ හදන්නත්. ඉස්සරහා ලාව පූල් එකක් තියෙනවා. යමු අපි ඒ පැත්තට. ඒ පැත්තේ පොඩ්ඩක් එළියක් වගේ තියෙනවා. මං හිතන්නේ සමහර වෙලාවට ගමක් තියෙන්නත් පුළුවන්. නෑ මගුලක්ද වෙන්නේ? Oh yes, finally cave එකක්. කිව්වට නෑ කලක්. මට කේව් එකක් නම් හොයාගන්න බැරි වුණා. හෙව්වා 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 නෑ මේකත් කේව් එකක් නෙවෙයි දන්නේ. අපි ගිහින් බලමු. මෙතන රිස්පෝන් දාලා මැරෙනවා නම් මැරෙන්න පුළුවන් නේද? ගිහින්ම බලමු. නෑ මේක කේව් එකක් නේද? ඒ වගේම අයියෝ අයියෝ මට නෑ නෑ. ආපෝ උනේ නෑ ඉතින්. ඔව් මොකද්ද ඒ වුනේ? මට පොඩ නිකන් ස්කෙලටන්ලා ඉන්නවා. මේවා එහෙම ගලවගෙන යන්න ඕනේ. අම්මලේ. ස්කෙලටන් කෙනෙක්, ස්කෙලටන් කෙනෙක්. දුවපල්ලා. බේරගනියෝ. ස්කෙලටන්ලා. දැන් ෆ්‍රෙන්ඩ්ස් දුවන්න තමයි තියෙන්නේ. ටිකක් අමුතුයි වගේ මෙතන. මම නෑ මැරෙන්න පුළුවන් නේ. කීප් ඉන්වෙන්ටරි තියෙන හින්දා. නෑ නෑ කේව් එක මොකද්ද බං? මේ මෙතන එක්කෙනෙක් ඉන්නවා මැරෙන්න. අපිට මේ රොටන් ෆ්ලෙෂ් එහෙම ඕන වෙනවා. අයියෝ මේ මොකද්ද වෙන එක නම් ගොඩක් වාදයක්. කෝල් ටිකක් ගමු. මම හිතන් ඉන්නේ ෆ්‍රෙන්ඩ්ස් මේක අම්මට අයියා අයියෝ හරි ගොඩක් සාර්ථකයි. මේ පැත්තට යන්න ඕනේ නෑ, ඒක එක වැඩක් නෑ. මම නෑ කෝල් ටිකක් හොයාගන්න පුළුවන් වුණානේ. ඕ ෆ්ලවර් ෆොරස්ට්. මෙතන මේ වගේ තැනකක් තියෙනවා ගොඩක් ලොකු දෙයක්. ඔයාලා දන්නවනම් දන්නවා මං වීඩියෝ එකක් දැම්මේ. අර මේ වගේ මල් වැලි කරන්න පුළුවන් වැඩක්. එන්නේ ඒක එන්නේ ඒ වගේ තැනක් මේකත්. ඔව් ෂිට්. තව ටිකක්. තව නෑ මං මගුලක්ද මං දන්නේ නෑ. මට ආයි කියන්න මතක වුණා ස්මෝකර් ටිකක් හම්බුණා මට. ඒ ස්මෝකර් වලින් කේව් එකක්ද? අතන නම් කෝ නෑනේ. දැන් යන්න. ෂීප්ලා ඉන්නවා එහෙනම් ඇයි දන්නේ හැමතැනම වගේ. අයියෝ. එම් මේ වගේ තැනකින් එහෙම ලෝං ගාලා වැටුණොත් එහෙම ජීවිතේ එහෙම ඉවරයි. පොඩ්ඩක් පරිස්සම් වෙන්න වෙනවා. හරි එහෙනම් අපි ගියා. මොකද්ද වෙන්නේ? රෑත් වෙනවා මේ ස්පෝන් එක මං හිතන්නේ. හරි ෆ්‍රෙන්ඩ්ස් එහෙනම් ඉතින් ඔන්න ගොඩ කාලෙක ඉතින් පොඩි වීඩියෝ එකක් හරි දැම්මා. අපි මේ ඊට බැහැගෙන යන වෙලාවේ එහෙනම් see you good. එහෙනම් ඉතින් මං දන්නවා ඔයාලා ඔය ගොඩ කලින් ඉඳන් ඉඳන් ඉන්නේ. ඉතින් මම හිතනවා මත් මගේ යාළුවෝ හම්බෙයි කියලත්. ඉතින් එහෙනම් ඉර බැහැගෙන යන වෙලාවේ see you, goodbye..